හයි සුබ දවසක් වේවා සියලු දෙනාටම. ඉතින් 5 star hotel එකකට යන්න අපි රූම් එකක් බුක් කරන්නම ඕනද? නැහැ. රූම්ස් බුක් කරන්නම ඕනේ නෑ අපිට 5 star hotel එකකට ගිහිල්ලා අපේ සර්විස් එක ගන්න. ඉතින් අපිට ඒකට හොඳ අවස්ථාවක් තියෙනවා. ගොඩක් ඉවෙන්ට්ස් තියෙනවා හොටෙල්ස් වල. ඒ කියන්නේ වීකෙන්ඩ්ස් වල තියෙන හයි ටී එක. ඒක ගැන මම අද කතා කරන්න කැමතියි. ඉතින් හයි ටී එක කියන්නේ මොකක්ද? හයි ටී එක කියන්නේ අපිට ඊවිනිං එකට ඇරේන්ජ් වෙන ලස්සන බුෆේ එකක්. එතකොට ඒ බුෆේ එකේ අපිට තියෙනවා ගොඩක් පේස්ට්‍රි අයිටම්ස්, ඒ වගේම සේවරි අයිටම්ස්, ඒ වගේම ඔයාට හොට් අයිටම්ස්, ඒ වගේම ලයිව් ඇක්ෂන්ස් ගොඩක් දේවල් තියෙනවා. මේ හයි ටී එකකදී ඔයාලට පියානෝ මියුසික්, ඒ වගේම DJ එකක්, ඒ වගේ ගොඩක් අයිටම්ස් තියෙනවා. එතකොට ඔයාට එතන ගිහිල්ලා ෆැමිලි එකත් එක්ක එන්ජොයි කරන්න පුළුවන්, ඔයාලගේ ෆ්‍රෙන්ඩ්ස්ලා එක්ක එන්ජොයි කරන්න පුළුවන්. හොඳ රීසනබල් ප්‍රයිසස් වලට මේ හයි ටී ඉවෙන්ට්ස් එක ඕගනයිස් වෙනවා. ගොඩක් වෙලාවට වීකෙන්ඩ්ස් වල තමයි මේ හයි ටී එක ඕගනයිස් වෙන්නේ. එතකොට අපිට ඒකට කොහොමද යන්නේ? අපිට හොටෙල් එකේ කොන්ටැක්ට් නම්බර් එක හොයාගෙන අපිට හොටෙල් එකෙන් අහන්න පුළුවන් ඔයාලගේ හයි ටී එක තියෙන දවස් කොහොමද? අපිට ඒක රිසර්ව් කරන්නේ කොහොමද? කොහොමද ඒකේ ප්‍රයිස් එක වෙන්නේ? අපිට මොන ටයිම් එකටද ඒක රිසර්ව් වෙන්නේ? ඊට පස්සේ ඒකේ තියෙන වෙනු එක සමහර විට ඒක අවුට්සයිඩ් ඇරේන්ජ් කරන්න පුළුවන්, නැත්නම් ඉන්සයිඩ් කොෆි ෂොප් එකේ වගේ ඇරේන්ජ් කරන්න පුළුවන්. ඉතින් එතෙන්ට ගිහිල්ලා අපිට ඒ ෆැසිලිටි එක ගන්න පුළුවන්. ඉතින් හයි ටී එක අපිට හරිම එන්ජොයබල් රීසනබල් ප්‍රයිසස් වලට තියෙන ලස්සන හොඳ ඉවෙන්ට් එකක් අපිට වීකෙන්ඩ් එකේ ඇති වෙන්න කන්න පුළුවන්, ඇති වෙන්න අපිට එන්ජොයි කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට කොෆි අයිටම්ස්, ටී අයිටම්ස්, ඔයාලා සමහර විට ලයිෆ් එකේ එන්ජොයි කරපු නැති ටී අයිටම්ස් එක එක ෆ්ලේවර්ස් වලින් තියෙනවා. ඉතින් ඒ වගේ ලස්සන ඉවෙන්ට් එකක් තමයි හයි ටී ඉවෙන්ට් එක. ඉතින් මම හිතනවා ඔයාලට 5 star hotel එකට ඇවිල්ලා එන්ජොයි කරන්න හොඳ ඉවෙන්ට් එකක් තමයි හයි ටී කියන්නේ. ඉතින් කතා කරන්න අවශ්‍ය වෙලාවට ඕනම හොටෙල් එකකට ඔයාලා ගොඩක් වෙලාවට සිටි හොටෙල්ස් වල, රිසෝට් හොටෙල්ස් වල හයි ටී ඉවෙන්ට් එක තියෙනවා. ඉතින් ඔයාලට ගිහිල්ලා එන්ජොයි කරන්න, ෆොටෝස් ගන්න, ඒ වගේම තමන්ගේ ෆැමිලි එකත් එක්ක මයින්ඩ් එක චේන්ජ් කරගන්න හොඳ අවස්ථාවක් තමයි හයි ටී එක. ඉතින් මං හිතනවා අද ඔයාලා ඒ ගැන දැනුමක් ලබා ගන්න ඇති. Thank you very much.